උණුසුම් පාත් ලදසනින් ගැන අපගේ YouTube channel එකට බොහෝ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැල්ලබුණු තවත් උණුසුම් පොතක්. විදුලි බල මණ්ඩලය ජූලි මාස පළමුවෙනිදා සිට ක්‍රියාත්මක කිරීමට නියමිත විදුලි ගාස්තු සංශෝධනය සම්බන්ධයෙන් සකස් කළ විදුලි ගාස්තු යෝජනාව ඊයේ පස්වරුවේ මහජන උපේක්ෂිතා කොමිසම වෙත බාර දී තිබෙනවා. ඒ අනුව 93% ප්‍රතිශතයකින් විදුලි ගාස්තු අඩු කිරීමට යෝජනා කර ඇති බවයි විදුලි බල මණ්ඩලය අංචු මාර්ග සඳහන් කළේ. ට්විටර් පණිවිඩයක් නිකුත් කරමින් විෂය බාර අමාත්‍ය කංචන විජේසේකර කියා සිටියේ විදුලි ජනන දන්ත දත්ත සහ වික්‍රම් දත්ත ඉන්ධන ගල් අඟුරු සහ අනිකුත් අමුද්‍රව්‍ය මිල ගණන් මෙන්ම මෙම වසරේ විදුලි ජනන සැලසුම් හා අවශ්‍යතාව සැලකිලට ගනිමින් එම යෝජනාව සකස් කර ඇති බවයි. කෙසේ වෙතත් විදුලි නිෂ්පාදනය සඳහා දැරීමට සිදුවන වියදම් මේ වන විට පහත වැටී තිබෙනවා. ඩීසල් පෙට්‍රල් ගලඟුරු මිලද පහත වැටී ඇති අතර විදුලි ඉල්ලුමද 18%කින් පමණ අඩු වී ඇති බවයි මහජන උපකිතා කොමිසම සඳහන් කළේ. එය අනුව පවතින තත්ත්වය හමුවේ 20%කින් පමණ විදුලි ගාස්තු අඩු කිරීමට හැකි බව මහජන උපකිතා කොමිසමේ සභාපති ජනක රත්නායක පසුකීතා පෙන්වා දුන්නා. මෙවැනි උණුසුම් පුවත් ලදසෙනින් දැන ගැනීමට අපගේ YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.